ඔබට තාම ඉංග්‍රීසි බැරිද? ඉංග්‍රීසි බැරිද නෙවෙයි, ඉංග්‍රීසි කතා කරන්න බැරිද? මං දන්නවා ඔබට කවුරු හරි කෙනෙක් ඉංග්‍රීසි වලින් කතා කරොත් ඒක වැටහෙන බව. I personally know that you can understand when others speak in English. නමුත් ඔබට කතා කරන්න පුළුවන්ද? ඔබට ඒකට උත්තර දෙන්න පුළුවන්ද? Is your tongue ready to answer? ඔබේ දිව සූදානම්ද ඒකට උත්තර දෙන්න? Without training your tongue muscle, you cannot speak. You cannot express your views and ideas freely and naturally. ඔබට ඔබගේ අදහස් නිදහසේ ස්වාභාවිකව effortlessly වෑයමකින් තොරව කතා කරන්න බැහැ. ඔයාගේ මේ දිවේ තියෙන මේ මසල් එක ට්‍රේන් කරේ නැත්තම්. මේක ට්‍රේන් කරන ක්‍රම තියෙනවා. We have ways and means. අපිට ක්‍රම සහ විදි තියෙනවා. Scientifically proven ways and means. විද්‍යාත්මකව සනාථ කරපු ක්‍රම සහ විදි. ඊට අමතරව nature is the best teacher. සොබාදහම තමයි අපේ හොඳම ගුරුවරයා. මොන වාග් විද්‍යාඥයා කිව්වත් ඒක අපිට දැනෙන්නේ නැත්තම්, ඒක අපේ අවබෝධ ඥානයට ප්‍රත්‍යක්ෂ නැත්තම් ඒවා හරියන්නේ නෑ. සමහර විට ඊට එහා ගිය අවබෝධයක්, වටහා ගැනීමේ ශක්තියක් ඔබට මට තියෙන්න පුළුවන්. ඒක අපි අවදි කරගන්න ඕන. කොටින්ම නේචර් එකේ මුලටම ගිහාම ටීචර්ව අපියර් වෙනවා. ගුරුවරයාව අපියර් වෙනවා, දෘශ්‍යමාන වෙනවා. රයිට්? සෑම ඉරිදාවකම උදේ 9 ඉඳලා 12 වෙනකම් අපේ Live English Academy එකේ ස්පීකිං ප්‍රැක්ටිස් ක්ලාස් එකක් තියෙනවා. ඔබට විවේක නම්, ඔබට අවංක වුවමනාවක් තියෙනවා නම් සම්බන්ධ වෙන්න පුළුවන්. පන්ති ගාස්තුව මාසෙකටම රුපියල් 3000ක් වෙන්නේ. If you have a thorough need, if you have an honest desire, you can join and see the difference. Goodbye. Have a good day.